Sam, how do you call this? How do I call? Wait, I will show you. Hello, remote controller. Can you hear me? No, machan. I mean, what's the name of this? Ah, then you should say, what do you call this? Not, how do you call this? Okay? Ah, sorry. What do you call this? That is a remote controller. ඔයා දැක්ක නේද සෑම්ගේ ජෝන්ගේ අතර වුණු සංවාදෙ මොකද්ද කියලා? ගොඩක් දෙනෙක් වරද්දන තැනක් තමයි ඕක. මේකට කොහොමද කියන්නේ? මේකට මොකද්ද කියන්නේ? ඔය කතන්දරේ කියන්නේ. මම අහලා තියෙනවා සමහර අය ඕකට වැරදියට කියනවා how do you call this කියලා. ඒක වැරදි. ඉංග්‍රීසි කතා කරන native English speakersලා ඒක අහන්නේ මෙහෙමයි. What do you call this? What do you call this? ආ අදින් පස්සේ එහෙනම් මේකට කියන්නේ මොකද්ද කියලා නැත්තම් කොහොමද කියලා අහන්න ඕන නම් what do you call this කියලා අහන්න පුළුවන්. එතකොට ඒකට උත්තරේ දෙන්නේ කොහොමද? උත්තරේ දෙන්නේ this is called, this is called කියලා අර කෙනා අහන දේ තේරුම ඔයාලට කියන්න පුළුවන්. උදාහරණයක් විදියට ජෝන් අහන්නේ what do you call this කියලා රිමෝට් කන්ට්‍රෝල් එකක් පෙන්නනවා. ඉතින් මං ඒකට උත්තරේ දෙනවා this is called a remote controller. එහෙම නැත්නම් මට කියන්න පුළුවන් ඒක ඈත ඉඳන් මං බලන් ඉන්නවා නම් that is called a remote controller. ඒ වගේම ඔය that is called කියලා දාන්නේ නැතුව that is a remote controller කියලා කිව්වත් හරි. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙ හමු වෙමු. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා..